අපි දෙන්න අද ආවා OGF එකට. OGF එකට ඇවිල්ලා අපි දැන් ෆිල්ම් එක තියෙනවා 10 මාර්ට. ෆිල්ම් එක 10 මාර්ට තියෙන්නේ. ෆිල්ම් එක බලන්න කලින් අපි දෙන්න ගියා මේ ෆුඩ් කෝට් එකට ආවා. ෆුඩ් කෝට් එකේ පොඩි ලෙඩක් තියෙනවා අපි දෙන්නට බීන්චුන් එකේ මේ අයිස්ක්‍රීම් කාලා කාලා ඒ ලෙඩේ තියෙනවා දැන්. අපි ගත්තා ස්ට්‍රෝබෙරි සන්ඩේ. ඔව්, ස්ට්‍රෝබෙරි සන්ඩේ එකක් ගත්තා. ඒක චාජි කියලා කඩයක් තියෙනවා, ඒකෙන් ගත්තා. අපි නිද ගන්න තැනක් හම්බුන්නේ නෑ. ඉතින් අපි දෙන්න මේක අතේ තියගෙන ඇවිදිනවා හතර වටේ. දැන් ෆිල්ම් එකට වෙලාව හරි. අපි මේ උඩ තට්ටුවට ඇවිදගෙන යනවා. මොකද රසයිද ඔක? රසයි. නමයක් විතර. දහය නමයක් විතර. ඔව්, බීන්චුන් එකේ එකත් එක්ක බලනකොට කොහොමද? අපිට දැන් මේ අයිස්ක්‍රීම් එක කකා යනවා. දැන් අපි දෙන්න උඩට යන්න ඕනේ. අද අපි බලන්න යන්නේ මොකද්ද? තුරන්දර් දෙක තමයි අද බලන්න යන්නේ. තුරන්දර් 1 එක ගෙදරදී බැලුවේ ඉතින්. දෙවෙනි එක හිතුණා ෆිල්ම් හෝල් එකට ඇවිල්ලා දෙන්නම් බලන්න. දැන් අපි උඩ තට්ටුවට යනවා. දැන් තියටර් එකට අපි දෙන්න ආවා. දැන් අපිට තිබ්බ වෙලාවට වඩා චුට්ටක් පරක්කු වෙලා තියෙන්නේ. දහය මට ෂෝ එක තියෙන්නේ. චුට්ටක් එහෙම කියලා ඒ වෙලාව මදි වුණා. දැන් අපි ඇතුළට යන්න යන්නේ බෑග් ගොඩකුත් ඔස්සන් ඉන්නේ. දැන් යනවා PVR එක ඇතුළට කෑම ටිකකුත් ගත්තා. PVR එකේ ඔඩි නම්බර් 8 එකේ තමයි අපි ෆිල්ම් එක යන්නේ. දැන් අපි ඒ පැත්තට යනවා. ये नहीं कुछ और भी मंगवाया है? पापा ही ने मंगवाया जी, पापा ने। 147। අපි දැන් ඉන්ටර්වල් එකට කලින් පාර්ට් එක බලන දුරන්දර එකේ දුරන්දර් 2 එකේ මොකද්ද ඔයාලට කියන්න තියෙන්නේ ඒකේ ගැන? ඒකේ වයලන්ස් වැඩි. බය හිතෙනවා. ඒක ස්ටෝරි එක ලස්සනයි. ස්ටෝරි ලස්සනයි. අපි දැන් තියෙන්නේ අපි ඉන්ටර්වල් එකේ ඉන්නේ. දැන් අපිට තියෙන්නේ පාර්ට් 2 එක බලන්න. ඒ කියන්නේ ඉන්ටර්වල් එකෙන් පස්සේ කොටස බලන්න. දැන් අපි ඒකත් කොහොමද කියලා බලමු. साल इस तरह घुट के जिया हूं मैं, जब तुम सब मेरे देश को नोच के දැන් මොකද හිතෙන්නේ? අපි ෆිල්ම් එක බලලා ඉවරයිනේ. එක්ස්පීරියන්ස් එක කොහොමද? ඒ කියන්නේ කොහොමද හිතන්නේ? කොහොමද කියන්නේ? ෆිල්ම් එක මාරු ස්ටෝරි එක කොහොමද? ස්ටෝරි එක නියමයි. රේට් කරොත්, රේට් කරොත්. රේට් කරොත් දහයෙන් දහයක් නෑ. දහයෙන් දහයක් දෙන්න. එහෙනම් මමත් දෙනවා දහයෙන් දහයම. ස්ටෝරි එක මාරම ලස්සනයි. එන්ඩින් එකක් සුපිරි, එන්ඩින් එක බෝරින් නෑ. අන්එක්ස්පෙක්ටඩ් හැමදේම වුණේ. එහෙනම් අපි මූවි එක බලලා ඉවරයි. දැන් අපි මොනවද කරන්නේ? ෆිල්ම් එක බලලත් ඉවරයි. කම් ෆුඩ් කෝට් එක පැත්තට එන්න ඔයා දැන්. බලමු ගිහිල්ලා අපි. අපි දැන් මොනවද කරන්නේ? මොනවද දැන් අපි ගත්තේ? කොහොමද බත් එක ගැන ඔයා මොකද රිවිව් කරන්නේ? අපි ගත්තේ රාජ් බිරියානි එකයි චිකන් ඩ්‍රම් බ්‍රෙඩ් එක. බත් එක කොහොමද? ඒ මස් චිකන් නෙමෙයි. චිකන් හොඳයි. අපි දෙන්න මොනවද ගත්තේ දැන්? අපි KFC එකෙන් කෑවා. කුල්ෆි ගන්න. කුල්ෆි ගත්තා. දැන් ඒක අපි දැන් රස බලලා බලමු. මේක තියෙන රෝස් කුල්ෆි එක. අපි එහෙනම් රස බලලා රේටින් එකක් දෙමු. කොහොමද?. 10 out of 9 වගේ. කොහොමද? රස නම් මරු. ඒක දෙන්න පුළුවන් 10 out of 8 වගේ. දැන් අපි මොනවද කරන්නේ? ට්‍රිප් එක කරා. දැන් මොනවද ගත්තේ අපි? මාෂ්මෙලෝ ක්‍රේප්. ඒක try කරලා බලන්නත් එක්ක ඉන්නේ. තාම ඔඩර් එක දැම්මා, ඔඩර් එක හම්බුන්නේ නෑ. ඒකත් අපි try කරලා බලමු. අපි ක්‍රේප් රන් එක ගත්තා. try කරන්නත් බලන්න ඕනේ. දැන් යන ගමන් ඉන්නේ. කාලා බලන්න සුදු. මම try කරන්න. රසයි. ආ අමාරු ඈ. ගාන රස නෑ. හරිම රහයි. හොඳට මේ මට ස්ට්‍රොබෙරි නම් මේ හොඳට ෆ්ලේවර් ජෑම් එක. ස්ට්‍රොබෙරි මාරම දෙයක්. ස්ට්‍රොබෙරි මාෂ්මෙලෝ එකේ සුපිරියටම තියෙනවා නේ. ඉතින් මොනවද දැන් ගත්තේ? අපි චායි වාලා එකෙන් චායි එකක්. මසාලා චායි එක. එතන තිබ්බේ ගාන නේ. මොකද්ද චාය වර්ග දෙකයි තිබ්බේ. කොහොම හරි එක චායි එකක් මතක නෑ නම මොකද්ද ගාමන් හරි මොකක් හරි ඔහොම එකක් තිබ්බේ. රසයි හොඳයි. රස නම් තියෙනවා හොඳට. අර ගාන සාධාරණයි. රුපියල් 200යි වුණේ ඇත්තටම මේ ගාන ඇත්තටම සාධාරණයි එකක්. එකක් රුපියල් 200යි දෙකටම 400ක් වුණා. තව ඒගොල්ලන්ගේ ගන්න තියෙන හොට් ඩොග් සබ්ස් එහෙමත් ගන්න තියෙනවා එතන. ටී එක නම් මරු. එහෙනම් යාළුවනේ මේක අපේ ඇත්තටම ෆස්ට් බ්ලොග් එක. බ්ලොග් වීඩියෝ එක අපි දෙන්න එකතු වෙලා කරන ෆස්ට් බ්ලොග් එක. අන්තිමට ඉන්ට්‍රෝ අවුට්‍රෝ එකක් නම් මට රෙකෝඩ් කරගන්න ඒ වෙලාවේ බැරි වුණා. ඒක නිසා අන්තිමට අවුට්‍රෝ කෑල්ලක් පොඩි එකතු කරන්න කියලා මේ හදන්නේ. එහෙනම් මේ වගේ තවත් අපි තැන්වල ඇවිදලා රස කෑම කන ඒ වගේ වීඩියෝස් ගොඩක් අපි චැනල් එකේ දාන්න බලාපොරොත්තු වෙනවා. ප්‍රයිසස් ගැන අපේ රියැක්ෂන් එක ඇත්තටම දෙන්නේ. අපි දෙන්නට මොනවද ෆීල් වෙන්නේ කියලා ඒ ගානට අනුව, කන එක අනුව හිතෙන දේ තමයි අපි කියන්නේ ඇත්තටම. ඔයගොල්ලන්ට පුළුවන් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ අදහස් අපි try කරන්න පුළුවන් කෑම තියෙන තැනවල් වගේ දේවල් වගේ ඩීටේල්ස් තියෙනවනම් අපිට ඔයගොල්ලන්ට පුළුවන් ඇත්තටම අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ ඒක දාන්න. අපි අනිවාර්යෙන් ගිහිල්ලා පුළුවන් නම් try එකක් දෙනවා. මේ වගේ ලස්සන අලුත් ව්ලොග් වීඩියෝ එකකින් අපි හමු වෙනතුරු අදට සමුගමු. Peace..